ක්‍රීඩිකාවක්. ඒ හින්දා සුළු මොහොතකින් අපි එකතු වෙමු තවත් තරගයක් එක්ක. එහෙමනම් ඊළඟට අපි තවත් තරගයක් සූදානම් පවත්වන්නට. වයස අවුරුදු 10ට අඩු. වයස අවුරුදු 10ට අඩු සිඟිති කුමරා සහ සිඟිති කුමරිය තේරීමේ තරග. සිඟිති කුමරා සහ සිඟිති කුමරිය තේරීමේ තරගත් අපි පවත්වනවා. ඉතින් ඒ සඳහා ආදරණීය අම්මේ තාත්තේ ඔයාලගේ දුව ඔයාලගේ පුතා සූදානම් කරන්න. හොඳයි, එහෙමනම් මේ කාන්තා කඳ ඇදීමේ අවසාන තරගයට විවේකයක් දෙන අතරතුරේදී අනිවාර්යෙන්ම මතක් කරන්නට ඕනි ශක්ති සුබ සාධක සංගමයට, ශක්ති සුබ සාධක සමිතියට අද මෙවැනි වූ අපූර්ව බක්මහා සැණකෙළියක් පවත්වන්නට සහ ජහුටා ප්‍රසංගයක් පවත්වන්නට අතහිත දුන්නු ආදරණීය හිතවතුන් විශේෂයෙන්ම මතක් කරන්නට ඕනි මේ භූමිය ලබා දුන්නු වෛද්‍ය පාලිත අබේකෝන් මහත්මයාත් ඒ වගේම ජහුටා සංදර්ශනය සඳහා සමාදර දායකත්වයේ සපයන අමරනාත් මහත්මයාත් ඉතාමත්ම ගෞරවයෙන් යුක්තව මේ අවස්ථාවේදී සිහිපත් කරනවා. ඒ වගේම එතෙර සිට අපට දායකත්වය ලබා දුන්නු සුනිල් සාන්ත මහත්මයා, ඒ වගේම සමරසිංහ මහත්මයා, සියන්ත මහත්මයා, ජානක මහත්මයා, ජනක මහත්මයා, කසුන් මහත්මයා, ඒ වගේම නලින් මහත්මයා, දමිත් මහත්මයා, භාග්‍ය මහත්මයා සහ සරණී මහත්මිය ඉතාමත්ම අගය කොට අපි සලකනවා. එතෙර සිට මෙතරට මෙවැනි වූ බක්මහා සැණකෙළියක් ඔබට පවත්වන්නට ආධාර උපකාර දුන්නා. ඉතින් මේ අය එතෙර සිට කරන රැකී රක්ෂාවන් සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා මේ බක්මහේ මේ බක්මහා සැණකෙළියේ මේ අපි සියලු දෙනාම එකතු වෙලා ප්‍රාර්ථනා කරමු. ඔවුන්.